ආයිබුවන් කලින් වීඩියෝ එකේදී අපි what කියන වචනේ six honors menලගේ what කියන වචනේ ඉගෙන ගත්තා. අද why කියන වචනේ බලමු අරගෙන කොහොමද සිංහල භාෂාවේ අපි ඇයි කියන වචනේ හා සමානවම යොදන්න පුළුවන් why කියන එක. ඇයි සහ why කියන එක නිකන් සිංහල වගේ හරි පහසුයි ඉගෙන ගන්න. Why are you sad කිව්වොත් ඇයි ඔබ දුකෙන් ඉන්නේ? එතකොට සිංහල භාෂාවෙත් අපි දන්නවා ඇයි කියන වචනය ප්‍රශ්නයක්. ඇයි නැත්තේ? ඇයි ඔයා මෙහාට යන්නේ? ඇයි ඔයා එහාට යන්නේ? ඒ වගේ සිංහල භාෂාවෙත් ප්‍රශ්න කරනකොට අපි මේ ඇයි කියන වචනය යොදා ගන්නවා. ඒ වගේම මේ six honors menලගේ ඒ විදිහටම යොදා ගන්නවා. කොහොමද ඇයි කියන වචනේ යොදාගන්නේ කියන එක සරල බොහොම ඉතාමත් සරල වාක්‍ය වලින් මෙසේ බලමු. Why are you happy? ඇයි ඔබ සතුටින් සිටින්නේ? Why are you sad? ඇයි ඔබ දුකින් සිටින්නේ? සිංහල භාෂාවෙන්ත් හරි සරලයි. අපි අහුවොත් ඔබ ඇයි මේ දුකින් ඉන්නේ? ඔබ කොහෙද යන්නේ? ඔබ කොහාටද එන්නේ? එතකොට ඇයි කියන වචනින්මයි අපිට අහන්න පුළුවන් ඇයි ඔබ මෙහෙම දුකින් ඉන්නේ? ඇයි ඔබ මෙහෙම කරන්නේ? ඒ වගේ ඉංග්‍රීසි භාෂාවේ හරිම සරලයි. Why are you sad? Why එතනින් අපි ගම්ම්‍ය වෙන්නේ එතනින් කියවෙන්නේ why are you? Why are you? Why කියන්නේ ඇයි කියන එක. Why are you? Why අපි ඉංග්‍රීසියෙන් මෙහෙම ලියමුකෝ. Why are you? Why are you? මොකද ඔබ? Why are you කියන්නේ මොකද ඔබ දුකෙන් සිටින්නේ කියනකොට sad කියන වචනේ අපි යොදනවා දුක කියන වචනෙට. එතකොට ඔන්න why are you sad? sad සරලයි, බොහොම සරලයි. ඊළඟ අපිට මේ විදිහම sentence හදන්න පුළුවන් වෙනවා. ඒ වගේම අපිට කෙලින්ම ප්‍රශ්න කරලා why කියන වචනේ මේ විදිහට කියනකටත් අමතරව don't කියන වචනේ දාලා why don't you? ඇයි නැත්තේ කියන අදහසෙන්න don't කියන වචන why don't you කියන වචනේ අපිට අරගන්න පුළුවන් වෙනවා why සමග සම්බන්ධ කරලා. Why don't you? ඇයි නැත්තේ? දැන් මෙතන අපි කිව්වේ why are you? ඇයි ඔබ කියලා. මෙතන කියන්නේ why don't you? ඇයි නැත්තේ? Why don't you come with me? ඇයි මාත් එක්ක ඉන්නේ නැත්තේ කියලා කියනවා නම් why don't you come with me කියලා අපි මේ විදියට දිගට යනවා. මේක තවත් ඕන තරම් ඔබට මේ දුවා දරුවන්ට පුළුවන් ගෙදරදී හදලා බලන්න. why don't කියලා වචනේ දාලා නිකන් ඉන්න වෙලාවට වචන සරලව හදන්න. why don't you go with me? Why don't you play with me? අපි ඇයි සෙල්ලම් කරන්නේ නැත්තේ? අපි ඇයි විනෝද වෙන්නේ නැත්තේ? එහෙම කියලා ගොඩාක් වචන මේකෙන් හදන්න පුළුවන්. එතකොට පළවෙනි එක why are you sad කියලා හැදුවා. මොකද නැත්තේ? why are you කියන එක අපි කිව්වොත් why are you sad? ඇයි ඔබ කියන එකයි. එතකොට මෙතන don't කියන එක ඊට පොඩ්ඩක් වෙනස් විදියටයි අපි යොදාගන්නේ. මෙතන කියන එකයි මේකේ අතර වෙනස පැහැදිලිද දුර පුතාලට? මෙතන කියනවා why are you sad? ඇයි ඔබ දුකෙන් ඉන්නේ? මෙතන කියනවා why don't you? මොකද නැත්තේ කියන අදහස මෙතනින් දෙනවා. එතකොට why don't you play with me? සෙල්ලම් කරන්නේ නැත්තේ මොකද? why don't you happy with me? මාත් එක්ක සන්තෝෂ වෙන්නේ නැත්තේ ඇයි? එතකොට මේ වගේ අපිට තවත් ගොඩාක් කාරණා මේ why එක සම්බන්ධ වෙන්න කොට අපිට යොදා ගන්න පුළුවන්. ඒක ප්‍රශ්න කිරීමක්. මේ what, why, when, where, how, which කියන මේ 6 දෙනාම ඉංග්‍රීසි භාෂාවේ පමණක් නෙවෙයි සිංහල භාෂාවටත් සරලව ගත්තොත් මේ දේවල් නැතුව බෑ. ඇයි කියන වචනේ නැතුව බෑ. අපි එදා කිව්වා what කියන වචනේ නැතුව බෑ. ඒක නිසා තමයි අවංකව සේවය කරන මිනිස්සු 6 දෙනා විදිහට ඉංග්‍රීසි භාෂාවේ මේක හඳුන්වන්නේ. දැන් එතකොට ඉතා පැහැදිලි why කියන වචනේත් අර what කියන වචනේ වගේම
මේ පුතාලට එදිනදා ජීවිතේ තව තවත් ප්‍රශ්න කිරීම සඳහා යොදන සෙන්ටෙන්ස් මේ විදිහේ වාක්‍ය අපිට තව තවත් ප්‍රගුණ කරගන්න පුළුවන් වෙනවා. අපි අද why කියන වචනේ සාකච්ඡා කරා. මීළඟ වීඩියෝෙන් when කියන වචනේ අපි යොදාගන්නේ කොහොමද කියලා සාකච්ඡා කරමු.